හරිම ලස්සන දෙපැත්තේ කුඹුක් ගස් තියෙනවා. මං ඉස්සරහට යන පාර ඔයාලට පෙන්නන්නම් මෙන්න මේ විදිහට. Hello guys, මම දැන් මේ ඉන්නේ ලංකාවේ ලස්සන ගමක් ඇතුලේ. ඇත්තටම කියනවා නම් ගොඩක් කට්ටිය ඇවිල්ලා නෑ මෙතෙන්ට. මම දැන් ඉන්නේ දඹුල්ලේ. ඇත්තටම කියනවා නම් හරිම ලස්සන view එකක් උදේම ආපුවම තියෙන මෙතෙන්. දඹුල්ල ටවුන් එක ඉඳන් පාස් කරලා එනකොට ටිකක් ඇතුළට එනකොට මේ තැන තියෙන්නේ දැල්වෙහෙර වැව. හරිම ලස්සන වැවක් පේනවනේ. හරිම ලස්සන උදේම ලංකාවේ සැඟවිලා තියෙන තැනක්.